හයි යාළුවනේ කොහොමද ඔයාලට? ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ අපි කොහොමද GIF එකක් වීඩියෝ එකකට දාගත්තේ ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ කියලා. ඉතින් මම මගේ කලින් වීඩියෝ එකේදී කාටුන් ඇනිමේෂන් වීඩියෝ එකේදී ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කොහොමද අපි GIF එකක් දාගද්දී ඒකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ කියලා. ඉතින් ඒකත් එක තමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් අපි බලමු දැන් ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම GIF එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් සාමාන්‍ය විදිහට ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් Google එකෙන්. මම දැනට Walking Boy GIF කියලා ගහනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඒක වැඩිද කියලා බලන්න ඩවුන්ලෝඩ් කරගත්ත එක. ඊට පස්සේ අපිට පුළුවන් මම දැන් මේක ඔයාලට ගොඩාක් පැහැදිලි වෙන්නත් එක්ක PowerPoint එකට මේක දාලා පෙන්නන්න. ඉතින් අපි සුපුරුදු විදිහට PowerPoint එකට යමු. ඉතින් මේ විදිහට blank presentation එකක් අරගෙන මම මෙතනදී blank sheet එකක් ගන්නවා. ඊට පස්සේ දැන් මම තවත් ඔයාලට පැහැදිලි වෙන්න මම මේකට පාටක් දීලා මේකට GIF ටික දාන්නම්. ඉතින් ඊට පස්සේ අපි සුපුරුදු විදිහටම insert වලට ගිහිල්ලා අපිට පුළුවන් pictures වලින් අපි download කරගත්ත තැනින් අපේ GIF ටික ගන්න. ඉතින් මම කලින් download කරගත්ත GIF තියෙනවා. මම එතනින් දැන් අරගෙන පෙන්නන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට ගත්තා. මෙතනදිත් කියන්න ඕනේ අපි මෙහෙම ගත්තාම GIF එක වැඩ කරනවා පෙන්වන්නේ නැහැ. අපි ඒකට අනිවාර්යයෙන්ම උඩ තියෙනවා start from beginning කියලා ඒක දෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ගන්නවා. මම හැමදේම කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට මම අද දැන් රූප දෙකක් ගත්තා. ඔයාලට ගොඩක් පැහැදිලිව මේක පෙන්වන්න. අපි බලමු ඊට පස්සේ මොකද කරන්න කියලා. ඉතින් ඔයාලා දන්නා මෙතන remove background කියලා තියෙනවා. ඒක GIF වලට වැඩ කරන්නේ නැහැ. අපි පින්තූරයක් ගත්තොත් නම් ඒක අනිවාර්යෙන් වැඩි කරනවා. හැබැයි GIF එකට වැඩ කරන්නේ. ඉතින් අපි කරන්න ඕනේ Google එකට යන්න. ගිහිල්ලා ඔයා මෙතන unscreen කියලා type කරගන්න. එතකොට උඩින් වෙනවා unscreen කියලා ඒක ගන්න. එතකොට මේ වගේ interface එකක් එනවා. එතන තියෙනවා upload clip කියලා. ඉතින් මේ අප්ලෝඩ් ක්ලිප් එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය GIF එක තෝරලා දෙන්නයි තියෙන්නේ. ඉතින් GIF එක තෝරලා දුන්නට පස්සේ පොඩි තප්පර ගාණක් ඇතුළත මේ GIF එක අපිට අවශ්‍ය විදිහට හැදෙනම ඔයාලට පේනවා. දැන් මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා තියෙන්නේ. ඉතින් මේ නිල් පාටට පේන එක ෆුල් වුණාට පස්සේ අපිට පුළුවන් අපේ GIF එක ගන්න. ඊට පස්සේ කරන්න ඕනේ ඩවුන්ලෝඩ් එක දෙන්න. ඩවුන්ලෝඩ් දුන්නාට පස්සේ මෙතන යට ඔයාලට පේනවා ඩවුන්ලෝඩ් වුණා. අපි ඒක ගිහලා ඕපන් කරගමු. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ක්‍රියා කරන GIF තියෙනවා. ඊට පස්සේ මෙතන පුංචි තිත්තුනෙන් ගිහිල්ලා අපි save as එක දෙන්නයි තියෙන්නේ. ඊට පස්සේ අපි කැමති තැනක් තෝරලා මේක save as කරන්න. මම දැනට desktop එකේ දුන්නා හොයාගන්න පුළුවන් වෙන්න. ඊට පස්සේ අපි බලමු ඉක්මනින්ම අපේ අනිත් GIF එකත් ඒ විදිහටම කරලා. upload a clip කියන එකට යනවා. අපිට අවශ්‍ය GIF එක මෙතනින් තෝරගන්නවා. ඊට පස්සේ open කරගන්නවා. ඒකත් තප්පර ගානක් ඇතුළත අපිට හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කරලා ඩවුන්ලෝඩ් එක දෙන්නයි තියෙන්නේ. එතකොට මෙන්න මෙතන යටින් ඩවුන්ලෝඩ් වෙලා පෙන්නන එක ඕපන් කරගන්න. ඕපන් කරාම මෙහෙම පෙන්නනවා. ඊට පස්සේ ආයෙත් තිත්තුනට යනවා save as කියන එක දෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය තැන දීලා save කරගන්නයි තියෙන්නේ. ඉතින් ඔය දේවල් වලින් පස්සේ අපි මෙතන මම ඩෙස්ක්ටොප් එකේ දාපු නිසා ඔයාලට පේනවා දැන් ඩෙස්ක්ටොප් එකේ ඒ දෙක තියෙනවා. ඉතින් ඔයාලට ඩෙස්ක්ටොප් එකෙන් ඕනම දෙයකට මේක යොදා ගන්න පුළුවන් වීඩියෝ එකකට හෝ මොකක් හරි ඔයාලගේ ප්‍රොජෙක්ට් එකකට. ඉතින් මම දැන් ඔයාලට PowerPoint එකට ගත්තේ මේක වඩාත් පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙන්න. අපි දැන් බලමු අපි remove කරගත්ත background remove කරගත්ත දෙක දාලා. දැන් ඔයාලට පේනවා මේක background එක remove කරලා තියෙන GIF දෙකේ වෙනස. කලින් අපි කරපු එකයි මේකේ තියෙන වෙනස දැන් හොඳටම පේනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි unscreen නැත්තම් background remove කරන්නේ. ඊට පස්සේ මෙතන start beginning කියන එක අනිවාර්යෙන් දීලා බලන්න වැඩද කියලා. දැන් ඔයාලට පේනවා වැඩ කරන හැටි. ඉතින් සාමාන්‍යයෙන් නිකන් GIF එක දැම්මට වැඩ කරන්නේ නැහැ. ඒක ගැනත් මතක තියාගන්න අපි උඩින් start from beginning දෙන්නයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ දැන් මගේ ඩෙස්ක්ටොප් එකේ මෙතන තියෙන GIF දෙකම. ඉතින් මම කියන්නේ PowerPoint වලට විතරක් නෙමෙයි ඔයාලගේ ඕනම වැඩකට ප්‍රොජෙක්ට් එකකට ඔයාලගේ වීඩියෝ එකකට ඔයාලට මේ unscreen කරගත්ත දෙක ඔයාලා සේව් කරපු තැනින් අරගෙන මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක නම් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නද කියලා. ඉතින් මට like එකක් comment එකක් දාලා මම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මාතක දිගටම රැඳී ඉන්න කියන ගමන් ඔයාලා හැමෝටම සුබ දවසක්.